සාදරයෙන් පිළිගන්නවා විසිරියල් කෙවතින් ගෙන තවත් වීඩියෝ එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහමද මිලියන ප්‍රතියෙක් වෙන්නේ කියලා. ඇත්තටම මේක නිල වශයෙන්ම YouTube ආයතනයේ සහ Google ආයතනයේ ගොඩක් කට්ටිය කියලා තියෙන ඇත්තම දෙයක් ගැන තමයි අද අපි යන්නේ මිලියනිය. එවන් නැත්තම් මිලියන ප්‍රතියෙක් වෙන ප්‍රධාන දේවල් 8ක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. සහ ප්‍රසිද්ධ වෙච්ච කට්ටිය කොහොමද එහෙම නැත්නම් මිලියන ප්‍රතිය වෙච්ච කට්ටිය කොහොමද පාවිච්චි කරේ, ඔයාගේ බිස්නස් එක කොහොමද ග්‍රෝ කරගන්නේ, කොහොමද මිලියන ප්‍රතිය ඔයාගේ බිස්නස් එක මිලියනිය කෙනෙක් කරගන්නේ බිලියනිය විදිහට මිලියන ප්‍රතියෙක් වුණත් එන්න පුළුවන් විදිහට ඔයාගේ බිස්නස් එක ග්‍රෝ කරගන්නේ කොහොමද කියලා තමයි අද අපි කතා කරන්න යන්නේ. පිසිරිවල් YouTube නාලිකාව subscribe කරන්න. යම් කිසි ප්‍රශ්න මැද්දේ මට වීඩියෝ ටිකක් හදාගන්න බැරි වුණා. ඩිසයින් එක්ස්ප්ලෝර්ටත් පොඩ්ඩක් වීඩියෝස් හදාගන්න බැරි වුණා. යාටත් මම මේ පොඩි ප්‍රශ්න කිහිපයක්කට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඉතින් දැන් එහෙනම් අපි වීඩියෝට පිසිරිවල් YouTube නාලිකාව subscribe කරන්න කියන්න ඕනේ. වීඩියෝ එක මැදින් පොඩ්ඩක් බාධා කරනවා. පිසිරිවල් එකේ workshop එකට ඔයාලට join වෙන්න පුළුවන්. join වෙන්නේ කොහොමද? පිසිරිවල් YouTube නාලිකාව subscribe කරන්න. පිසිරිවල් එකේ workshop කියලා Instagram එකේ type කරාම පිසිරිවල් එකේ workshop කියලා page එකක් බලා ගන්න උනා. ඒක follow කරන්න. එතකොට ඔයාට අපේ පිසිරිවල් එකේ workshop Instagram page එකට message එකක් එවලා message එකක් එවන්න පුළුවන්. මම links එහෙම දාලා තියෙනවා පල්ලෙයා description එකේ. එහෙනම් අපි පළවෙනියටම ඔයා දැනගන්න ඕනේ මිලියන ප්‍රතියෙක් වෙන්න කලින් මිලියන ප්‍රතිය වෙච්ච කට්ටිය මොනවද කරේ දේවල් කියලා ගැන කතා කරමු. දැන් මිලියනේ සීමාව ඉවර කරපු කට්ටිය එහෙම නැත්නම් බිලියන ප්‍රතිය වෙලා ඉන්න කට්ටිය ගැන කිව්වොත්, ඒ කියන්නේ ප්‍රකෝටිපතිය වෙලා ඉන්න කට්ටිය කිව්වොත් ඉලෝන් මස්ක්, බිල් ගේට්ස්, ජෙෆ් බෙසෝස්, වොරන් බෆට් ඒ වගේ කට්ටිය මේ වෙනකොට ඒ කිහිප දෙනා මේ වෙනකොට වැඩිපුරම බිලියන ප්‍රතියකට වෙලා තියෙනවා. තව කට්ටිය ඉන්නවා ගොඩක්. ජෙෆ් බෙසෝස්, ඊළඟට ඉලෝන් මස්ක්, බිල් ගේට්ස්, සුන්ඩාර් පිචයි කියන්නේ Google එහෙම නැත්නම් ඇල්ෆබට්. Google සමාගමේ මව් සමාගම වෙන ඇල්ෆබට් සමාගමේ CEO, Google සමාගමේ CEO කිව්වොත් ඔයාලට පැහැදිලි වෙයි. ඉතින් ඒ වගේ කට්ටිය වෙනකොට මිලියන ප්‍රතිය වෙලා ඉවරයි. හොඳයි. පළවෙනි ස්ටෙප් එක මොකද්ද? මිලියන ප්‍රතියක් වෙන්න. මිලියන ප්‍රතිය මොකෙක් හරි කවුරු හරි වෙන්න නම් ඔයාගේ බිස්නස් එක ස්ටාර්ට් කරගන්න එපයි. හරි. පළවෙනි ස්ටෙප් එක බිස්නස් එකක් ස්ටාර්ට් කරගන්න. කොහොමද බිස්නස් එකක් ස්ටාර්ට් කරන්නේ? හිතන්න ඔයාගේ බිස්නස් එක කරන කැටගරි එක මුලින්ම හිතන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙමයි. ඉතින් කියන්නේ බිස්නස් එකක් වගේම දෙයක්. බිස්නස් එකේ එක කාලයක ප්‍රොෆිට් එක වැඩි වෙනවා, තව කාලයක අඩු වෙනවා. ඒ වගේ තමයි YouTube channel එකකත් subscribersලා යම් කිසි කාලයක වැඩි වෙනවා. ඊට පස්සේ ටික කාලෙකින් subscribersලා එන්නේ අඩු වෙනවා. ඒ වගේ බිස්නස් එකක් වගේම තමයි YouTube එක. ඒකට දැනගන්න ඕනේ මේ දේවල් දරාගෙන කරන්න. ඔයා ගන්න ජෙෆ් බෙසෝස් දැන් ගොඩක් වෙලාවට ඔයාලට තියෙන ප්‍රශ්නයක් තමයි එක්කෝ කෝල් කරන්න ඕනේ කස්ටමර්ට. ඔයාට එන ඕඩර් 100ක් ආවොත් ඒ 100ටම කෝල් කරන්න ඕනේ ඔයා මේ දීපු දවස ඇතුළත. ඒ වගේ ප්‍රශ්න තියෙනවානේ. දැන් බලන්න ජෙෆ් බෙසෝස් ගත්තොත් ජෙෆ් බෙසෝස් මේකට විසඳුමක් තියෙනවා. ඒ තමයි දැන් කියන කස්ටමර්ස්ලා 100ක් ආව 100ටම ගන්න එපයි. අර දවස් 7 ඇතුළත දවස් 7කින් ඕඩර් ගෙනවා කියන එක අනුව. හැබැයි දැන් ජෙෆ් බෙසෝස් ගත්තොත් ජෙෆ් බෙසෝස්ට එහෙම ප්‍රශ්නයක් නෙවෙයි. එහෙම ප්‍රශ්නයක් නැහැ. එයා ඔන්ලයින් ස්ටෝර් එකක් හදාගත්තු නිසා. එතකොට එයා බයි කරන කට්ටියගේ ලිස්ට් එක එයාගේ ලොකු කම්පියුටර්ස් වල ස්ටෝර් වෙලා තියෙන. ඒකට වෙනම කතා කර ඉන්න දෙයක් නැහැ. එතනට මේ ප්‍රොඩක්ට් එක ගිහිල්ලා දෙන්න විතරයි තියෙන්නේ. දෙවැනි එක කස්ටමර්ස්ලාත් එක්ක මුලින්ම කතා කරන්න ඕනේ. මම මේ බිස්නස් එකක් ස්ටාර්ට් කරන හැටි තමයි කියන්නේ. කස්ටමර් කෙනෙක් එක්ක කතා කරන්න හරියට දැනගන්න ඕනේ. ඔයාට එන පළවෙනි කස්ටමර්ටම ගොඩක් ලොකු දෙයක් කරන්න ඕනේ. ජෙෆ් බෙසෝස් අපි මේකට ගත්තොත් ජෙෆ් බෙසෝස් එහෙම දෙයක් කරේ නෑ. ජෙෆ් බෙසෝස්
මේ එයාගේ මිනිස්සුත් එක්ක කතා කරන්න, එයාගේ කස්ටමර්ස්ලාත් එක්ක කතා කරන්න නව තමයි ඇලෙක්සා නිර්මාණය කරා. ඉතින් ඒ වගේ දේවල් ඔයාට කරන්න අමාරු නම් ඔයාට තියෙන්නේ මේ කස්ටමර් කෙනෙක්ට කතා කරන්න පුරුදු වෙන එක. මේක හරිම සිම්පල්. හොඳට ගෞරව කරලා කතා කරොත් ගොඩක් එන්න පුළුවන් හැකියාව තිබෙනවා. අංක 3 කොයි වෙලාවෙවත් වැටෙන්න, කොයි වෙලාවෙවත් හිතන්න එපා ඔයාගේ බිස්නස් එක වැඩේ අවුල් බහිනවා එහෙම හිතන්න එපා. ඉලෝන් මස්ක් ඒකට උදාහරණයකට ගත්තොත් ඉලෝන් මස්ක් එයාට වැටෙන්න පුළුවන් උපරිමයටම වැටුණා. කොච්චර රුවද කියලා කියනවනම් එයාට පුළුවන් උපරිමයටම වැටුණා. ඉතින් එයාට පුළුවන් උපරිමයටම එයාගේ සේරගෙම එයාගේ ටෙස්ලා කාර් වල ප්‍රශ්න, සෝලාර්, එතකොට එයාගේ කම්පැනිස් වල තියෙන සේරම ප්‍රශ්න එයාට පුළුවන් තරම් වැටුණා. හැබැයි දැන් එයා ආයෙත් උඩට ආවේ වගේ තමයි. මම කලින් කිව්වනේ එක කාලෙක වගේ ප්‍රොෆිට් එක, බිස්නස් එකේ ප්‍රොෆිට් එක උඩටම නගිනවා. තව කාලෙක වගේ බිස්නස් එකේ ප්‍රොෆිට් එක එනවා අඩු වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් දරා යන්න ඕන. ඔයා දන්නවද ජෙෆ් බෙසෝස් විසින් නිර්මාණය කරන ලද්ද ඇමසෝන් සමාගමේ ප්‍රොෆිට් එක කීයද කියලා? දැනට টপ 10 ප්‍රොෆිට්ස් වැඩිපුරම ගන්න තාතට ගත්තොත් මේ ජෙෆ් බෙසෝස්ගේ ඇමසෝන් එක පේන්නවත් නැහැ. ජෙෆ් බෙසෝස්ගේ ඇමසෝන් කම්පැනි එක පේන්නවත් නැහැ. ප්‍රොෆිට් ලබන වැඩිපුරම ප්‍රොෆිට් ලබන කම්පැනිස් 10කට පේන්නවත් නැහැ ඇමසෝන් ආයතනේ. ඉතින් ඒ වගේ තමයි ඔයාලට ටික තමයි දියුණු වෙන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. 4 වෙනියට අමතර ආදායම් කොටස් හොයන්න. මේක ගොඩක්ම මිලියනපතියෙක් වෙන කට්ටිය කරන දෙයක්. තමන් කරන බිස්නස් එකට අමතරව තවත් අමතර දේවල් වලින් සල්ලි ගන්න ප්‍රමාණයක් බලන්න. උදාහරණයක් විදිහට ගත්තොත් හිතන්න ඔයාලා තියෙන දැන් සමහර කට්ටිය ඉතනට තමන්ට මේ අමතර මුදල් සොයන්න පොඩ්ඩක් අමාරු වෙන්න පුළුවන්. මෙහෙමයි. ඔයා මිලියනපතියෙක් වෙන්න ඕන. ඔයාට අමතර මුදල් හොයන්න ක්‍රමයක් හොයාගන්න පුළුවන්. ඔයා හිතනවා බිස්නස් එකක් කරනවා කියලා. අපි උදාහරණයකට ගමු කොෆි ෂොප් එකක් කියලා. එතකොට කොෆි ෂොප් එක කරනට අමතරව ඔයාගේ විනෝදාංශයක් විදියට සල්ලි වෙන වැඩක් වුණත් කරන්න පුළුවන්. ඔයාට කරන්න පුළුවන් YouTube channel එකක්. ඔයාගේ කොෆි ෂොප් එක ගැන කියන්න සහ කොෆි ෂොප් එකට ප්‍රොමෝට් වෙන. එතකොට මේ සිද්ධ වෙන්නේ මේකයි. ඔයාට අර කොෆි ෂොප් එකේ එන ප්‍රොෆිට් එකට වඩා ප්‍රොෆිට් එකක් වැඩි වෙනවා. ඒ වගේම YouTube channel එකේ subscribersලා වැඩි වුණා මේකෙනුත් සල්ලි වෙනවා. එතකොට ගොඩක් අමතර මුදල් හෙවීමේ දෙයක් එතනත් සිද්ධ වෙනවා. ඒ වගේ තමයි මිලියනපතියෙක් වෙන්න ඕන. අමතර මුදල් හෙවීමේ දෙයක් ඔබට කරන්න සිද්ධ වෙනවා. අංක 5. ඔයාගේ මොටිවේෂන් එක නැති කරගන්න එපා. මොටිවේෂන් එක දිගටම තියාගන්න. ඔයාලා හිතනවා ඇති දැන් මේකට මම හොඳ උදාහරණයක් දෙන්නම්. හිතන්න තමන් ටිකක් වැඩක් කරලා ඉද්දි තමන්ට මහන්සි කියලා මුකුත් කරන්නේ නැතුව ඇන්දේ හරි කොයි හරි වහන්සියලා ඉන්නවනේ. හැබැයි තමන් කැමති තමන්ගේ විනෝදාංශයක් ඉමන් නැත්තම් තමන් කැමති දෙයක් කරනකොට තමන්ට මහන්සි කියන දේ දැනෙන්නේවත් නැහනේ. උදාහරණයක් විදියට හිතන්න ඔයාගේ විනෝදාංශ වැඩක් කරන විනෝදාංශයක්. එතකොට ඒ විනෝදාංශ කරද්දී ඔයාට කිසි මහන්සියක් නැහැ නේ. ඔයා ආසාවෙන් කරනවනේ. හැබැයි අර අනිත් අපේ බිස්නස් එකේ කොටස අපිට ඇවිල්ලා මහන්සි කියලා කියන ඒ බිස්නස් එකේ කරන දෙයක් ඔයාගේ විනෝදාංශයක් විදිහට තියාගත්තොත් ගොඩක් උනන්දුවෙන් ඔයාට වැඩ කරන්න පුළුවන් හැකියාව තිබෙනවා. ඒ වගේම තව මම අද මේ ඔබ කාලෙක වීඩියෝ එකක් අරගෙන එන්නත් බැරි වුණානේ. ඉතින් මේ මම 6 වෙනි ටොපික් එකට යන්න කලින් පොඩ්ඩක් ඔයාලට කියනවා මේ බිල් ගේට්ස් එහෙම නැත්නම් පසුගිය කාලේ වැඩිපුරම මුදල් හෙව්ව කෙනෙක් විදිහට ඉන්න බිල් ගේට්ස් කියපු මේ ලස්සන පුංචි කතාවක්. මේ බිල් ගේට්ස් කියලා තියෙනවා දුප්පත් වෙලා ඉපදෙන එක වගේ වරදක් නෙවෙයි. දුප්පත් වෙලා මැරෙන එක හැබැයි ඔයාලගේ වරදක් කියලා. ඒ ගොඩක් ලස්සන කතාවක් මේ බිල් ගේට්ස් කියලා තියෙන හැමෝටම මේකෙන් වැඩක් ගන්න පුළුවන්. දුප්පත් වෙලා ඉපදෙන එක ඔයාලගේ වැරද්දක් නෙවෙයි. දුප්පත් වෙලා මැරෙන එක ඔයාලගේ වැරද්දක් කියන එක තමයි බිල් ගේට්ස් මේක මුළු ලෝකෙටම කියලා තියෙන්නේ.
අන්න ඒක තවත් මිනිස්සුන්ට ඔයාලට කියලා දෙන්න කියලා මං ඉල්ලනවා. හොඳයි. ආයෙත් ටොපික් එකට යමු. ගොඩක් කට්ටියට ලොකු ප්‍රශ්නයක් තියෙනවා හැවෙනි ටොපික් එක මොකක්ද කියලා. හැවෙනි ටොපික් එක තමයි තමන්ගේ ෂොප් එක එහෙම නැත්නම් බිස්නස් එක ග්‍රෝ කරගන්න තවත් ක්‍රමයක් ඉල්ලනවා සමහර කට්ටිය. ගොඩක් වෙලාවට බිස්නස් කරන අයට එකම ෂොප් එක තියෙන්නේ. එකම තැනක එකම එක ෂොප් එකයි තියෙන්නේ. Apple ආයතනය අපි ගමු උදාහරණයකට. Apple ආයතනයේ Apple පාක් එක තියෙනවානේ. Apple ලගේ Apple පාක් එක Apple ආයතනයේ. එතකොට ඒක ලොකු වටරවුම ඒ කියන්නේ ලොකු සර්කල් එකකට තමයි අලගේ බිල්ඩින් එක තියෙන්නේ. දැන් ඔයාලා හිතන බලන්න එතන විතරද එයාලගේ කම්පැනි එක තියෙන්නේ එතන විතරද? අපි එතනටම යන්න ඕනද iPhone එකක් ගන්න? නෑනේ. තව එයාලා හදලා තියෙනවා එයාලගේ රියල්ටේල් ස්ටෝර්ස් එක ස්ටෝර්ස් වෙනම එයාලා හදලා තියෙන එක තැන්වලදී. එතකොට අපිට Apple පාක් එකටම යන්න ඕනේ නෑනේ iPhone එකක් ගන්න එක තැන්වල Apple ලගේ චූටි ඒ කියන්නේ ස්ටෝර්ස් තියෙන චූටි ස්ටෝර්ස් කෑලි එහෙම එක Apple ලගේම හදපු රියල්ටේල් ස්ටෝර්ස් Apple ලගේ බාණ්ඩම දාපු එයාලම හදපු වෙන චූටි ෂොප්ස් එහෙම තියෙනවනේ. නැත්තම් Apple පාක් එකටම ඇවිල්ලා ගන්න ඕනේ iPhone ඒක කැල්ලා තියන්නේ නැත්නම් එතනටම ඇවිල්ලා ගන්නවනම් ප්‍රොෆිට් එක අඩු වෙන්න පුළුවන්. ඉතින් එහෙම කරන්න. ඔයත් එහෙම කරන්න. එතකොට දැන් ඔයාලගේ ෂොප් එකත් මෙහෙම ඔයාලගේ ෂොප් එකත් එක තැනක විතරයි නම් තියෙන්නේ. එක තැනක ඔයාගේ ප්‍රධාන ෂොප් එක ප්ලේස් එකක තියෙනවා නම් තව ඔයාගේ ෂොප් එකේ තව හදන්න තව තැන්වල චූටි ඔයාගේ ෂොප් එකේ තව පුංචි ෂොප්ස් හදන්න ඔයාගේ ෂොප් එක. එතකොට මිනිස්සුන්ට දැන් හිතන්න ඔයාගේ තියෙනවා කියලා ජැෆ්නා වල කිරිබත් ගොඩ ගම්පහවල තියෙනවා කියලා හිතන්න. ගම්පහවල එක ෂොප් එකක් තියෙනවා කියලා හිතන්න. එතකොට දැන් නුවර ඉන්න කෙනෙක්ට ගම්පහටම ඇවිල්ලා ඔයාගේ ෂොප් එකකින් ගන්න වෙන නිසා ඔයාට පුළුවන් ඔයාගේ ෂොප් එකේ තව කෑලි තවත් දිස්ත්‍රික් වලින් තියන්න. එතකොට මිනිස්සු එනවා වැඩි. ඔයාට ප්‍රොෆිට් එකක් ගොඩක් හම්බෙන එක වැඩි. ඔන්න ඔය විදිහට තමයි 6 වෙනි ටොපික් එක මම කතා කරේ. මෙතනින් වටිනාම ටොපික් එක මොකක්ද කියලාත් ඔයාලට කියන්න. 7 වෙනි එක. ඔයා බිස්නස් එක පටන් ගන්න කලින් කෙනෙක්ව ෆලෝ කරන්න. ඒ කියන්නේ මිලියනපතියෙක් වෙච්ච කෙනෙක්ව බිස්නස් එකක් කරලා සක්සස් වෙච්ච කෙනෙක්ව ෆලෝ කරන්න. ඔයා එහෙම කෙනෙක්ව ෆලෝ කරොත් එයා කරපු දේවල් වලින් ඔයාට ගොඩක් ලේසි වෙන්න පුළුවන්. දැන් ඔයා ඉලෝන් මස්ක්ව ෆලෝ කරා කියලා එතකොට ඉලෝන් මස්ක් කරන දේවල් මෙයා කරපු වැරදිවල් නොකරලා හරියට කරොත් ඔන්න බිස්නස් එක සාර්ථක කරගන්න පුළුවන්. අවසාන ටොපික් එක තමයි අංක 8. අංක 8 තමයි වැදගත්ම ටොපික් එක. මොකක්ද අංක 8ෙන් කියවෙන්නේ? අංක 8 තමයි ඔයා ෆේල් වෙන එක, ඔයා පරාද වෙන එක. ඒ කියන්නේ ඔයා කම්පැනි එක පහලට බැස්සයි කියලා අඩු වෙන්න එපා. ඔයා ෆේල් වෙන එක හැම වෙලේම මාස්ටර් විදිහට තියාගන්න. ඔයාගේ ෆේලියර් එක මාස්ටර් කරගන්න. ඒ කියන්නේ ඔයා ෆේල් වෙන එකෙන් ඉගෙන ගන්න බලන්න. 8 වෙනි ටොපික් එක අවසාන ටොපික් එකකින් මම කියලා දෙන්නේ. විශේෂයෙන් LKOTV නාලිකාව subscribe කරන්න. තවත් වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. සුබ දවසක්.